අපි කඩෙන් කන ක්‍රේප්ස් මෙච්චර ලේසියෙන් ගෙදරදීම හදන්න පුළුවන් කියලා දැනන් හිටියද? මේ රෙසිපිය ගොඩක් ලේසි රෙසිපියක්. එහෙනම් අපි බලමු මේ ක්‍රේප්ස් එක හදාගන්නේ කොහොමද කියලා. මම මෙතන පාන් පිටි කප් එකක් අරන් තියෙනවා. ඒකට කෝන් ෆ්ලාර් කප් භාගයක් දාගන්නවා. ඊට පස්සේ ඒකට බේකින් පවුඩර් තේ හැන්දක් දාගන්නවා. ඒ වගේම තව මේකට සීනි මේස හැඳි 3ක් දාගන්නවා. අන්තිමටම ලුණු පිංචක් දාගෙන මේක ටිකක් කලවම් කරගන්න ඕනි. දැන් වතුර ටික ටික දාගෙන බැටර් එක හදාගන්න ඕනේ. ඔයාලා මේකට ගොඩක් තුනී බැටර් එකක් හදාගන්න. මේ වගේ. හරි, දැන් මගේ බැටර් එක හරි. දැන් විනාඩි 10ක් මේක පැත්තකින් තියලා තියෙනවා. මම අද මේකේ ටොපින් එකට ගන්නේ චොකලට්. ඔයාලට මේකට ජෑම්, නියුටෙලා, අයිසින් වගේ ඕනිම දෙයක් දාගන්න පුළුවන්. දැන් මම චොකලට් ටික භාජනයකට දාගෙන ඩබල් බොයිල් කරගන්නයි හදන්නේ. උණු වතුර ටිකක් භාජනයකට දාලා අර චොකලට් භාජනය මේකෙන් තියලා චොකලට් එකට වතුර ටිකක් දාලා මේක හොඳට දිය කරගන්න ඕනේ. ඔයාලට මේකට වතුර වෙනුවට පොල් තෙල් උනත් ගන්න පුළුවන්. හරි, දැන් අපි බලමු ක්‍රේප්ස් ටික හදාගන්නේ කොහොමද කියලා. දැන් නන්ස්ටික් පෑන් එකක් ලිපේ තියාගන්නවා. ගින්දර ඔයාලා අඩුවෙන්ම තියාගන්න. පෑන් එක රත් වෙගෙන එද්දී බැටර් එකෙන් ටිකක් මේ විදියට දාගන්නවා. දාගෙන හැන්දකින් මෙන්න මේ විදියට හදාගන්න ඕනේ. මේ වැඩේ කලබල නොවි අඩු ගින්දරේ ගොඩක් හිමින් කරගන්න ඕනේ දෙයක්. ඒ වගේම ඔයාලා මේ වගේ හැන්දක් මේකට ගන්න. දැන් ක්‍රේප් එක ලාවට වගේ පිච්චීගෙන එද්දී බොයිල් කරගත්ත චොකලට් ටිකක් ක්‍රේප් එකේ භාගයක මේ විදියට ගා ගන්නවා. ඊට පස්සේ විනාඩි 3ක් මේක මේ විදියට පුච්ච ගන්න ඕනේ. දැන් මේ වගේ මේ විදියට මැදින් ටිකක් තද කරන් මේක දෙකට නවා ගන්න ඕනේ. ඔයාලගේ පෑන් එක ලොකු එකක් නම් මේක තව පාරක් නවා ගන්න පුළුවන්. මෙන්න මේ විදියට තමයි ක්‍රේප් එක හදාගන්නේ. මේ විදියට මම සේරම ක්‍රේප්ස් ටික හදාගන්නවා. මම මේ ප්‍රමාණයෙන් ක්‍රේප්ස් 7ක් හදාගත්තා. මේකේ ක්‍රිස්පි ගතිය තියෙන්නේ හදපු ගමන්ම කද්දි. මේකේ නම් මාරුම රසක් තියෙන්නේ. ඔයාලත් හදලා බලන්නකෝ, රස මටත් කියන්න. මේ වගේ වීඩියෝ දාපු ගමන් දැනගන්න මගේ channel එක subscribe කරලා තියාගන්න. එහෙනම් තවත් මේ වගේ අලුත් රෙසිපියක් අරන් මං ආයිමත් එන්නම්.